මේ වීඩියෝ එකෙන් ස්ටාර්ස් earn කරන්න පුළුවන් Facebook gaming page එකක් create කරන්න. සාදරයෙන් පිළිගන්නවා මගලු හැමෝම free Lanka YouTube channel එකට. ඉතින් අද මම මේ වීඩියෝෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් දැන්ටමත් ලංකාවේ ගොඩක් ප්‍රසිද්ධ Facebook එකේ live gaming stream කරලා ඉතින් stars earn කරලා ඒවා මුදල් බවට පරිවර්තනය කරගන්න පුළුවන් Facebook gaming page එකක් අපිම තනියෙන් create කරන්නේ කොහොමද කියලා. ඉතින් අද මම විශේෂයෙන්ම මේ වීඩියෝ එක ගේන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් දැන්ටමත් ලංකාවේ ගොඩක් කතා බහ වෙන මාතෘකාවක් තමයි මේ Facebook gaming වල live stream කරලා stars earn කරනවා කියන්නේ. ඉතින් අන්න ඒ නිසා තමයි ඉතින් මම අද මේ වීඩියෝ එකෙන් ඉතින් ඔයාලටත් ඒ වගේ stars earn කරන්න පුළුවන් page එකක් තනියම create කරන්නේ කොහොමද කියලා දෙන්න යන්නේ. ඉතින් වීඩියෝ එක කලින් මතක් කරනවා ඉතින් ඔයාලා තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා ඊට පැත්තේ තියෙන bell icon එකට all දීලා තියාගන්න. ඉතින් එතකොට මම මේ වගේ වටින වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලගේ phone එකට notification එකක් ගන්න පුළුවන්. අපි වැඩි වෙලා කතා කරන්නේ නැතුව වීඩියෝ එකට යමු. හරි ඉතින් ඉස්සෙල්ලාම ඔයාලගේ browser එක open කරගන්න. මම මේ විදිහට Google Chrome එක open කරගන්නවා. ඊට පස්සේ ඔයාලා Facebook එකට යන්න ඕනේ. මම මේ විදිහට Facebook කියලා search එකක් දාලා ඉතින් search කරාට පස්සේ ඔයාලට මේන පළවෙනි result එකට ඔයාලා යන්න ඕනේ facebook.com කියන එකට. ඉතින් මම මේ විදිහට ඒක උඩ එකපාරක් click කරනවා. ඉතින් එතකොට ඔයාලට මේ වගේ interface එකක් බලා ගන්න පුළුවන්. ඒක වල මේ email address or phone number කියන එකට ඉතින් ඔයාලගේ Facebook account එක create කරලා තියෙන email address එක හරි phone number එක හරි දෙන්න. ඉතින් ඊට පස්සේ password එක දීලා ඔයාලා login වෙන්න. ඉතින් දැනටමත් ඔයාලට account එකක් නැත්නම් ඔයාලා මේ create new account කියන එකට යන්න. ඉතින් එතකොට ඔයාලට මේ වගේ form එකක් බලා ගන්න පුළුවන්. මේකට ඔයාගේ ඇත්ත විස්තර දීලා ඔයාලා Facebook එකට sign up වෙන්න ඕනේ. ඉතින් sign up වෙලා ඉවරලා ඔයාලා හදාගත්ත account එකට ඔයාලා login වෙන්න ඕනේ. ඉතින් මම මේ විදිහට දැනටමත් මට Facebook account එකක් තියෙනවා. මම මේ Facebook account එකට login වෙනවා මේ විදිහට. හරි ඉතින් login වුණාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ interface එකක් තමයි ඉතින් open වෙන්නේ. ඒකේ ඔයාලට බලා ගන්න පුළුවන් උඩ tabs වලින් home tab එකට එහා පැත්තේ තියෙනවා pages කියලා tab එකක්. ඉතින් අන්න ඒකට යන්න. ඉතින් එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන pages you manage කියන එක යටතේ ඔයාලට දැනට තියෙන pages පෙන්නයි. ඉතින් මේ තියෙන දැනට මම use කරන page එක ඉතින් ඔයාලට කිසිම page එකක් නැත්නම් ඔයාලට මේ හරිය මොකක්වත් පෙන්වන්න නැති වෙයි. ඉතින් ඔයාලා ඒකේ මේ පැත්තේ තියෙන create new page කියන button එක උඩ එකපාරක් click කරන්න. ඉතින් දැන් මම මේ විදිහට ඒක උඩ එකපාරක් click කරනවා. එතකොට ඔයාලට මේ වගේ interface එකක් open වෙයි. ඉතින් ඒකේ මේ page information කියන එකේ page name කියන එකට ඔයාගේ page එකට නම දෙන්න. ඉතින් දැනට මම මේ විදිහට දෙන්නම්. ඉතින් මේ විදිහට ඔයාලා මොකක් හරි නමක් දෙන්න. ඉතින් ඔයාලගේ gaming page එකේ නමක් දෙන්න මෙන්න මේ විදිහට. දැනට මම උදාහරණයක් විදිහට මේ gaming free Lanka කියලා හැදුවේ. ඉතින් ඊට පස්සේ ඔයාලා category කියන එකට මම මේ type කරන්න ඔයාලා type කරන්න ඕනි gaming video creator කියලා type කරන්න ඕනි. මෙන්න මේ විදිහට gaming video creator. ඉතින් ඔයාලා වෙන මොකක්වත් මේ category කියන එකට දාන්න යන්න එපා. ඔයාලා මේ gaming video creator කියන එක විතරක් දාන්න. ඒක දාලා ඉවරලා ඔයාලා මේ යට තියෙන description කියන එකට ඔයාලගේ page එකේ description එකක් දෙන්න මොකක් හරි. ඉතින් මම ඒකටත් දානවා මෙන්න මේ විදිහට මේ විදිහට description එකක් දැම්මා. ඉතින් ඊට පස්සේ ඔයාලා මේ යට තියෙන create page කියන එක click කරන්න. ඉතින් මම මේ විදිහට create page කියන එකට එකපාරක් click කරනවා. හරි ඉතින් ඒක click කරලා පස්සේ ඔයාලට මෙන්න මේ වගේ message එකක් එයි. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට තව ටිකක් පහළට ගිහිල්ලා profile photo එකක් දාගන්න. ඒ වගේම තමයි මේ හරි cover photo එකක් දාගන්න පුළුවන්. ඉතින් ඔයාලා මේවට ඕනනම් profile photos දාගන්න. ඉතින් දැන් මම මේ විදිහට දාන්න යන්නේ නැහැ. ඉතින් ඊට පස්සේ මේ යට තියෙන save කියන එක දෙන්න. ඉතින් ඔයාලා මේ දෙක add කරලා ඉවරලා මම මේ විදිහට save කියන එක දෙනවා. හරි ඉතින් ඒක ඉවර වුණාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ interface එකක් බලා ගන්න පුළුවන්. ඔයාලගේ page එකේ ඉතින් දැනට මේ කිසිම content එකක් මම upload කළා නැහැ. මේ දැන් හදපු නිසා ඉතින් දැන් ඉතින් මේක create කරලා ඉවරලා ඔයාලා යන්න ඕනේ මේ පැත්තෙන් manage page කියන එකේ creator studio කියන එකට යන්න ඕනේ. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මේ විතර new tab එකක් open කරලා
ඊට පස්සේ ඔයාලා සර්චින් බාර් එකේ සර්ච් කරන්න Facebook Creator Studio කියලා. මම මේ විතර Facebook Creator Studio කියලා සර්ච් කරනවා. එතකොට එන රිසල්ට් වලින් මේන පළවෙනි රිසල්ට් එකට ඔයාලා යන්න ඕනේ. මෙන්න මේ හරියට බලන්න පුළුවන් www.facebook.com කියන එකෙන් දාලා තියෙන එක Facebook Creator Studio කියලා. අන්න ඒකට ඔයාලා යන්න. ඉතින් මම මේ විතර Facebook Creator Studio එකට ක්ලික් කරනවා. ඒ ක්ලික් කරාට පස්සේ ඔයාලා මේ වගේ ඉන්ටර්ෆේස් එකකට යන්න. ඉතින් ඔයාලා කලින් මේ හරි Facebook එකට sign in වෙලා හිටියනම් log out නොවි කිසිම ප්‍රශ්නයක් නැතුව ඔයාලට මේ Facebook Creator Studio එකට යන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයාලා pages දෙකක් handle කරන කෙනෙක් නම් මෙන්න මේ හරි මේ උඩ තියෙන එක click කරලා ඔයාලට ඕනි gaming page එකට මාරු කරගන්න. දැන් මම මේ page එකයි මේ page එකයි දෙකම දැන් තියෙනවා මගේ. ඒ කියන්නේ මේ page එක මගේ original එක. මේ මම කියලා දෙන එක නිසා ඉතින් මම මේකට tick එක දාගන්නවා. ඉතින් මේකට අයින් කරලා ඊට පස්සේ ඔයාලා මේ පැත්තෙන් ඔයාලා යන්න ඕනි මේ හරි ඔයාලා බලන්න පුළුවන් creative tools කියලා තියෙනවා. අන්න ඒකේ මේ ඊතලයේ ක්ලික් කරන්න. ඉතින් ඊට පස්සේ මේ live dashboard කියන එක ක්ලික් කරන්න. ඒ ක්ලික් කරලා පස්සේ මේ විදිහට ඔයාලට ඉන්ටර්ෆේස් එකක් ඕපන් වෙයි. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්. ඒක ටිකක් පහළට යද්දි මේ හරි ඔයාලට බලන්න පුළුවන් level up program කියලා එකක් තියෙනවා. become a level up creator කියලා. මේ level up program කියන්නේ ඉතින් මේ අපිට stars ගන්න එක. ඉතින් ඒකෙදි ඔයාලට පොඩි targets 6ක් complete කරන්න ඕනි මේ level up program එකට join වෙන්න නම්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ඒකේ පළවෙනි දෙක දැන්ම ටික් එක වැටලා තියෙන්නේ. මොකද ඉතින් ඔයාලා මං කියපු විදිහට හැදුවොත් මේ page එක පළවෙනි දෙකටම ටික් එක වැටෙනවා කිසිම ප්‍රශ්නයක් නැතුව. ඉතින් පළවෙනි එක බැලුවොත් ඉතින් පළවෙනි target එක තමයි create a gaming video creator page කියලා එකක්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ ඉතින් ඔයාලට මතක ඇති අපි page එක create කරද්දී category වලට දුන්නා gaming video creator කියලා. ඉතින් අන්න ඒ නිසා තමයි ඔයාලට මෙන්න මේක ටික් එක වැටලා තියෙන්නේ. ඔයාලා ඒකට වෙන කැටගරි එකක් දුන්නොත් ඉතින් ඔයාලට මේක ටික් එක වැටෙන්නේ නැහැ. ඉතින් ඒ නිසා තමයි මම කිව්වේ වෙන මොකක්වත් දෙන්න නැතුව gaming video creator කියලා විතරක් දෙන්න කියලා. ඊට පස්සේ ඔයාලා මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් stream from eligible country කියලා. ඒ කියන්නේ මේ මෑතක් වෙනකල් මේ level up program එක ලංකාවට දීලා තිබ්බේ නැහැ. ඒ කියන්නේ මේ සහභාගී වෙන්න ලංකාවට අවස්ථාවක් තිබ්බේ නැහැ. ඉතින් සහභාගී වෙන්න වෙන ක්‍රම තියෙනවා. ඉතින් වෙන රටවල් අපේ gaming page එකේ admin කෙනෙක් කරගන්න ඕනේ වෙන රටක කෙනෙක්. ඒ වගේ එක එක ක්‍රම තියෙනවා. ඉතින් මේක අපිට ගන්න පුළුවන්. ඉතින් දැන් නම් ලංකාවටත් මේ level up program එකට apply කරන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව. ඒ කියන්නේ මේ මෑතකෙත් තමයි ඉතින් මේකට ලංකාවත් ඇඩ් කරේ මේ level up program එකට. ඉතින් ඒ නිසා ඔයාලට මේ දෙකටම ටික් එක වැටලා තියෙන්නේ. ඉතින් ඊට පස්සේ අපිට බලන්න පුළුවන් මේ තුන්වෙනි එකේ. ඉතින් තුන්වෙනි එකටත් ඔයාලා ටික දවසක් මෙහෙම ස්ට්‍රීම් කරගෙන යද්දී ඔටෝම මේකටත් හරිය වැටෙනවා. හරියට ඔයාලා ස්ට්‍රීම් කරොත් ඉතින් ඊට පස්සේ අපි හතරවෙනි එකට යනවා. හතරවෙනි එක ඔයාලා බලන්න පුළුවන් stream video gaming content for at least 4 hours in the last 14 days. ඒ කියන්නේ ඉතින් ඔයාලා මේ apply කරන දවසේ ඒ කියන්නේ දැන් අපි මේ level up program එකට join වෙන්න apply කරන දවසේ ඉඳන් දවස් 14ක් මේ කට්ටිය පස්සට බලනවා. ඒ දවස් 14 ඔයාලා අඩුම පැය 4ක්වත් live streaming කරලා තියෙන්න ඕනේ. ඒ කියන්නේ පැය 4කට වැඩි වුණා කියලා කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. පැය 4කට අඩු වුණොත් ඔයාලට මේකට apply කරන්න බෑ. ඉතින් ඔයාලට මේක ලේසියෙන් ඉතින් ටික් එක දාගන්න පුළුවන්. ඉතින් ඒ කියන්නේ මේකේ පැය 4 බලන්නේ පළවෙනි දවස් 14 නෙවෙයි ඇප්ලයි කරන දවස් ඉඳන් පිටිපස්සට දවස් 14ක්. හරිද? ඉතින් ඔයාලට පුළුවන් මේක දවසට පැය 4ක් දාලා ඕනනම් මේක කම්ප්ලීට් කරගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි ඔයාලට දෙවෙනි එක බලා ගන්න පුළුවන් stream video gaming content on the at least 2 days in the last 14 days. ඒ කියන්නේ ඉතින් ඔයාලා මේ පැය 4 කම්ප්ලීට් කරාට හරියන්නේ නැහැ. ඔයාලා අඩුම කියන්නේ දැන් ඇප්ලයි කරන දවසෙන් දවස් 14ක් පිටිපස්සට දවස් 14ක් ඇතුළත ඔයාලා දවස් දෙකක්වත් අඩුම ස්ට්‍රීම් කරලා තියෙන්න ඕනේ. ඉතින් මම මේ දෙකම දවස් 4ක් ඇතුළත ඔක්කොම කම්ප්ලීට් කරේ. කියන්නේ මේ ඔක්කොම කම්ප්ලීට් කරලා දවස් 4ක් ඇතුළත ගොඩක් ලේසි. ඉතින් මම කරේ දවසකට පැය ගාන ස්ට්‍රීම් කරා දවස් 4ක්. එතකොට මේ දෙකටම ඔටෝමැටික් එක වැටෙනවා. එතකොට මේකටත් වැටලා තිබ්බේ. ඊට පස්සේ මේ 6 වෙනි එක අන්තිම එක බැලුවොත් ඔයාලට බලන්න පුළුවන් have at least 100 page followers. ඒ කියන්නේ ඔයාලගේ page එකට අඩුම 100ක්වත් followers ලා ඉන්න ඕනේ. ඉතින් මේකත් ගොඩක් ගන්න ලේසි. ඉතින් සමහර අයට අමාරුයි කියලා හිතනවා. ඉතින් ගොඩක් ගන්න ලේසි. ඔයාලා ගොඩක් ස්ට්‍රීම් කරොත් ගොඩක් වෙලා ස්ට්‍රීම් කරොත් ඔටෝම ඔයාලගේ එකට followers ලා එනවා. ඔයාලගේ හොඳ ගේම් එකක් ඔයාලා ස්ට්‍රීම් කරොත් ඉතින් ඔයාලා followers ලා එකතු වෙනවා ඔයාලගේ page එකට. ඒ වගේම තමයි ඔයාලගේ friends ලාට invite කරන්න පුළුවන් මගේ page එකට follow කරන්න, මගේ page එක follow කරන්න කියලා. ඉතින්
ඉතින් ඔයාලට මේ සේරම ලේසියෙන්ම හදාගන්න පුළුවන්. මම මේ සේරම දවස් 4ක් ඇතුළත කම්ප්ලීට් කරලා මේකට ඇප්ලයි කරා. ඉතින් මගේ අනිත් පේජ් එකේ නම් මේ සේරම හරි. ඉතින් මම මේ දැන් ක්‍රියේට් කරපු නිසා තමයි මේ ඔක්කොම නිකන් තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේ සේරම කම්ප්ලීට් කරලා මේ යට තියෙන ඇප්ලයි කියන බටන් එක උඩ ක්ලික් කරන්න. ඉතින් දැන් මේ බටන් එක ඕපන් වෙලා නැහැ. ඉතින් මොකද මම මේකක්වත් එකක් කියන්නේ දෙකක් කම්ප්ලීට් කරලා තිබ්බට ඉතිරි 4 කම්ප්ලීට් කරලා නැති හින්දා ඉතින් මේක ඔයාලා ඔක්කොම කම්ප්ලීට් කරාම මේ හරිය ඇප්ලයි කියන බටන් එක නිල් පාට එනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට මේක ඇප්ලයි කරන්න පුළුවන්. ඉතින් ඔයාලට හරියට ඇප්ලයි කරන්නේ කොහොමද කියලා ඔයාලට YouTube එකේ සර්ච් එකක් දාලා බලන්න පුළුවන්. කොහොමද Facebook level up program එකට හරියට ඇප්ලයි කරන්න කියලා. ඉතින් ඒක ඔයාලට පුළුවන් ඔයාලා ස්ට්‍රීම් කරන අතරතුර ඔයාලගේ මේකටත් සල්ලි ගෙන්න කියන්නේ ස්ටාර්ස් earn කරන්න පුළුවන්. ඉතින් ඔයාලගේ page එකෙනුත් ඔයාලා ස්ට්‍රීම් කරද්දී කියන්නේ නිකන් ස්ටාර්ස් දෙන්න බෑ. ඉතින් මේ level up program එකට join වෙලා හිටියොත් විතරයි ඔයාලට ස්ටාර්ස් ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඉතින් මේ level up program එකට join වුණා කියලා ඔයාලට නිකන් ස්ටාර්ස් හම්බෙන්නේ නැහැ. ඔයාලා ස්ට්‍රීම් කරද්දී නිකන් ස්ටාර්ස් හම්බෙන්නේ නැහැ. ඔයාලගේ page එක බලන ඒ කියන්නේ ඔයාලා ස්ට්‍රීම් කරද්දී ඒක බලාගෙන ඉන්න ප්‍රේක්ෂකයෝ තමයි ඔයාලට මේකට ස්ටාර්ස් දෙන්න ඕනේ. ඒ ස්ටාර්ස් දෙන්නත් ඉතින් ක්‍රමයක් තියෙනවා. ඒ කියන්නේ මේ level up program එකට join වෙලා තියෙනවා නම් ඉතින් ඔයාලා live stream කරද්දී යටින් පෙන්නනවා ස්ටාර්ස් දෙන්න තැන. ඒක ක්ලික් කරලා ඉතින් ඒ දෙන කට්ටිය අතින් සල්ලි ගෙවලා තමයි මේ ස්ටාර්ස් ඔයාලට දෙන්න ඕනේ. ඉතින් එතකොට මේ ස්ටාර්ස් එකතු වුණාට පස්සේ ඔයාලට පුළුවන් ඒවා මුදල් බවට පරිවර්තනය කරගෙන ඔයාලගේ බැංකුවට දාගන්න. ඉතින් මම මේ වීඩියෝෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ ටික තමයි. ඉතින් page එක create කරන්නේ කොහොමද? ඒ වගේම තමයි මේක අපි හදාගන්නේ කොහොමද? මේ ස්ටාර්ස් earn කරන තැනට හදාගන්නේ කොහොමද කියලා ඉතින් තමයි මම මේ වීඩියෝෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් අදට මගේ වීඩියෝ එක මෙතනින් අවසానයි. ඉතින් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතන ලයික් කරන්න. ඒ වගේම තමයි ඔයාලා නොදන්න අයට දෙන්න ෂෙයා කරන්න. මගේ YouTube channel එක ඔයාලා තාම subscribe කරලා නැත්නම් පහළින් රතු පාට subscribe button එක click කරලා ඊට පැත්තේ තියෙන bell icon එකට all දීලා තියාගන්න. ඉතින් එතකොට මම වීඩියෝ දාපු ගමන් ඔයාලගේ phone එකට notification එකක් ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඉතින් මගේ Facebook page එක like එකක් දානවා. Instagram follow කරන්න මම පහළ description එකේ link එක දාලා තියන්නම්. ඉතින් තවත් මේ වගේ දැනුම් පිරිච්ච වීඩියෝ එකකින් හම් වෙන්න බලාපොරොත්තු වෙන්නේ. අදට සමු ගන්නවා Free Date Lanka YouTube channel එක සමගින්.